මේ අරුව පුදුම කම්මැලි නේ. සති දෙකක් දොකද නාලා නෑ මං හිතන්නේ. නෑ සති හතරක් සර්. ආ එහෙම ඒකනේ. මේ පැත්තනේ. අනිත් එකනේ මේකේ නේද ඉන්නේ? අප්පාට. මේ මුදත් මදින ගමන් ඉදිරියේ. මුසුකුරි මුසුකුරි. කවුද බං අඬන්නේ? මේ මොකද පුතේ මේ? මේක මේ හොඳම ඇඬිල්ල තෝරන තරගේ නෙමෙයි, හොඳම කම්මැලිය තෝරන තරගේ. මොකද මේ අඬන්නේ? කකුලක් මේක කකුලක් දාද්දි මගේ ඇටේ අහු වුණා. ඔය කකුල දාපන්කො පල්ලෙහාට. අනේ මට කකුල පල්ලෙහාට දාන්න කම්මැලි. ඈ? යකෝ මූනේ කම්මැලියා. අනිත් උන් එලවලා දාපන්.